හෙළපසේ අසිරියෙන් අපමානයකට යොමු කළ හෙළපසේ මහා ඇමිරිදු 40 වසරක ඇදුරු පළපුරුද්ද ලක්ෂ සංඛ්‍යාත උගතුන් දැයට උරුම කළ ලෝපතල නාමය අධ්‍යාපන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ සඳහා අසහාය මහා ඇදුරු සම්ප්‍රාප්තිය 2021 වර්ෂයේ 10-11 වෙනි සඳහා ඔන්ලයින් පන්ති දැන් ආරම්භයි. සරසවි පේරාදෙණිය දේශ විදේශ සුපතල පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ සිංහලාංශයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය අත්නායක හිරත් ඇදුරුතුමන්ගෙන් ආසාවෙන් හෙළපස ඉගෙනීමට එක්වන්න. ලියාපදිංචිය සඳහා 071 9147 555 අංකයට නම පන්තිය සඳහන් කර WhatsApp පණිවිඩයක් එවන්න. පරබසට වඩා හෙළබස ඉහළින් ඔසවා තැබීමට අත්නායක හිරත්. ආයිබෝවන් අද අපි ඔබට මේ නව වසරේ සිංහල පන්තියට සම්බන්ධ වෙන 3 වන දවස. පළවෙනි පාඩමෙන් තමයි අපි මේ පාඩමට අවතීර්ණ වුණේ. අවතීර්ණ වෙලා සමහරට අද විතරක් ආපු දරුවෝ ඉන්න පුළුවන් මෙතන. අපේ පළවෙනිම පාඩම තිබුණේ අම්මා කෙනෙක්ව ශ්‍රී පාදය වැන්දවීම සඳහා පුතෙක් රැගෙන යාමේ පුවත. ඒක වැටෙන්නේ ජන කතාවලට. දැන් ඔබට දෙන ප්‍රශ්න පත්තරේ ආකෘතිය මම පරීක්ෂා කළා. ඒ පරීක්ෂා කළාම ඒකේ විවිධ දේවල් තියෙනවා ඔබට කෙටියෙන් කරන්න. හැබැයි ඔබ කෙටියෙන් කළත් ඒ දේවල් ඔබට දිගු අවබෝධයක් තියෙන්න ඕන පළවෙනි පාඩමේ ජන ශ්‍රුතිය ගැන. මේ ජන ශ්‍රුතිය කියලා කියන්නේ ජනයා බොහෝ දේවල් ඇහුවේ කන් දෙකෙන්. ඔතන පුතේ ශ්‍රුති කියලා කියන්නේ මේ කන් වලට ඇසෙනවා කියන එක. දැන් ඔය බණවලදී අහලා ඇති චක්කු, ශ්‍රෝත, ජීවහා, කාය, මන. අන්න ඒකේ දෙක තියෙන්නේ. චක්කු, ශ්‍රෝත. අන්නේ ශ්‍රෝත මෙතන කන්. ගම්මු දැනුම ලබා ගත්තේ කන් දෙකෙන්. එක්කෙනෙක් කියනකොට වාඩි වෙලා අනිත් අය ඒ කියන දේ අහගෙන හිටියා. කන් දෙකෙන් චක්කු ශ්‍රෝත ශ්‍රුති කියන්නේ එතනට. එතකොට මේ අපිට දීලා තියෙන හදපු කතාවේ ගම්මු හදපු කතාවේ අනික මේ ගම්මු හදපු කතාවට එච්චර වයසකුත් නැහැ. මොකද මේ කතාව ඕනනම් අවුරුදු 100ක් 110ක් විතර ඇති. පළාත බිබිලේ කොටසර පළාත එහෙ ඉන්න තරමක් රදල මාතාවකට තමයි මේක සිද්ධ වෙන්නේ. එයාට පුංචි කාලේ කරගන්න බැරි වෙච්ච පින්කමක් ශ්‍රී පාද වන්දනාව. ඒකට පුතා මැදි වෙලා අම්මව බොරු ශ්‍රී පාදයක් වන්දන්න එක් කරගෙන ගියා. දැන් මම දැක්කා මේකෙන් අහන ප්‍රශ්නවල තියෙනවා එකක් ජන කතාවක දැකිය හැකි ලක්ෂණ 3ක් පෙන්වන්න. ඔන්න ඔබට අහන ප්‍රශ්න. ජන කතාවක දැකිය හැකි ප්‍රධාන ලක්ෂණ 3ක්. ඉන් එකක් තමයි තරමක් අද්භූත ස්වරූපයකින් කතන්දර ගොතන එක. තරමක් අද්භූත ස්වරූපයෙන් කතන්දර ගොතන එක.
ඒක මේ ශ්‍රීපාදයේ වන්දනා කතාවෙත් තියෙනවා. ඕනම ජන කතාවකත් තියෙනවා. ඒවා ටිකක් කල්පනා කළොත් එයා වෙන්නේ නෑ වගේ. ඒ වුණාට ඒ කතාව හදලා තියෙන්නේ යම් අදහසක් එහෙම නැත්නම් උපදේශයක් පුංචි දරුවන්ටත් සෙසු අයටත් ඒත්තු ගැන්වීම සඳහා. ඒ විදිහේ ජනකතා කටින් කට තොලින් තොල පැතිරුණා. එහෙනම් මම මේ ඉස්සෙල්ලම කියන්න යන්නේ දැන් මේකේ කතාව මම දෙපාරක් කියලා දුන්නානේ. එහෙනම් මම ඒකට වැඩිය අද අත තියන්නේ නැහැ. මම ඔබට කියන්න යන්නේ මේ ජන ශ්‍රුතිවල තියෙන අద్භූත කතන්දරේ මොකද්ද? එකක් තමයි සත්තු කතා කරනවා. දැන් මේ ශ්‍රීපාදයේ වන්දපු එකේ සත්තු කතා කරන්නේ නැහැ. ඒ වුණාට හුඟක් කතාවල නරියා කුරුල්ලා සත්තු කතා කරනවා. ඔන්න ඒක ජන කතාවක තියෙනවා මෙන්න මෙහෙම එකක්. ඔන්න අద్භූතත්වයේ තියෙන නිදර්ශනය. වරක් එක වඳුරෙක් අත්ෙන් අත්තට පැන පැන යනවා. ඔහොම අත්ෙන් අත්තට වඳුර පැනගෙන යද්දී වඳුරගේ බැරිවීමකින් කිරිල්ලියකගේ කූඩුවට කකුල වදිනවා. වැදුනම පැටව් ටික බිම වැටිලා මැරෙනවා. මැරුණම වඳුර ගිහිල්ලා උසාවියේ නඩුවක් දානවා. මේ උසාවිය නඩුකාරයා හැටියට ඉන්නේ නරියෙක්. එතකොට නරියා බොහොම වැදගත් තාලෙට විනිශ්චාසනයේ ඉන්නවා. වඳුර ගිහින් කියනවා මේ කුරුල්ලා ගිහින් කියනවා මම පැටව් ටික හදා හිටියා මේ වඳුර ඇවිල්ලා පැන පැන ගිහිල්ලා මගේ කූඩුව කැඩුවා. පැටව් ටික මැරුණා. නරියා කියනවා එහෙමනම් නඩු විභාගය හෙට. නරියටත් දැන් ඔන්න නරියා කතා කරනවා. ඔන්න දැන් කුරුල්ලා කතා කරලා නරියට කිව්වා මට මෙහෙම අසාධාරණයක් වුණා. දැන් අద్භූත කියලා කියන්නේ දැන් අපි හොඳටම දන්නවනේ කුරුල්ලෝගේ සද්දේ කිචිබිචි සද්දෙනේ. නරියාගේ සද්දේ හූ කියන එක. හැබැයි මේ කතාවේ හැටියට නරියයි කුරුල්ලයි දෙන්නම කතා කරන්නේ මනුෂ්‍ය භාෂාව. ඔන්න අద్භූත බව. කියන්නේ වෙන්න බැරි විදියට තමයි කතාව හදන්නේ. දැන් නරියා කතාව අහපු ගමම්ම තීරණය කරනවා වඳුරා වැරදිකාරයා. වඳුරට තිබ්බා පැටව් ටික බේරන්න. නරියා තීරණය කරනවා හෙට මං වඳුරට දඬුවම දෙනවා. පැමිණිල්ල විභාග කරන්න කලින් දැන් වඳුරටත් තේරෙනවා මේ මාව දඬුවමට ලක් වෙනවා තමයි. එහෙම හිතන වඳුරා දන්නවනේ උසාවියේ තියෙන තැන. ඒක තියෙන්නේ ගහක් යට. ඒ ගහ යට තමයි නරියා වාඩි වෙලා මේ ප්‍රශ්න විසඳන්නේ. ඒ හින්දා මෙයා රෑ ගිහිල්ලා වඳුරා නරියා වාඩි වෙන තැනට කෙලින්ම එල්ලනවා ලොකු කෙහෙල් කැනක්. කෙහෙල් කැනක් එල්ලලා උදේම දැන් නරියා නඩු පුටුවේ වාඩි වෙලා ඉන්නවා. වඳුරා මේ පැත්තෙන් එනවා. කිරිල්ලි මේ පැත්තෙන් එනවා. කිරිල්ලි දන්නවා දැන් හොඳටම අද නම් වඳුරා ඉවරයි. නරියා අහනවා කිරිල්ලිගෙන් මොකද වුනේ? කිරිල්ලි කියනවා උනේ මෙන්න මේක. මගේ කූඩුව කැඩුවා. පැටව් ටික මැරුණා. නරියා ඔළුව හොල්ලලා කියනවා
මේ ඒකට නම් දඩුවම වඳුරට දෙන්න වෙනවා මට. එතකොට වඳුර නරියට කියනවා මෙහෙම මේ සමාවෙන්න නඩුකාරතුමාණන් වහන්සේ මේ තීන්දුව දෙන්න කලින් ටිකක් උඩබිම බලලා තීන්දුව දුන්නා නම් හොඳයි කියන. නරියා හිමින් ඔලුව උස්සලා බලනකොට උට පේනවා කහ පාටට හොඳට ඉදිච්ච කෙහෙල් කැණක් ඔලුවට උඩින් එල්ලෙනවා. කෙහෙල් කන දිහා ඇස් දෙක දිහා බලන් හිටපු නරියට හිතෙනවා තීන්දුව වෙනස් කරන්න ඕන. එහෙම හිතන නරියා දැන් තීන්දුව දෙන්න ආවේ නරියා වඳුර හිරේ දාන්න. ඒත් අන්තිමට කෙහෙල් කන දැක්ක නරියා කිරිල්ලි දිහා බලලා කියනවා මේ උඹට වෙන තැනක් තිබ්බෙම නැද්ද පැටවු දාන්න. අනික මේ වඳුරා පැන පැන යනවා මිසක් වඳුරා මේ බිමී යන එකෙක්ද? ඒ හින්දා මේකේ වඳුරා වැරදිකාරයා නෙවෙයි. උඹයි වැරදිකාරයා. උඹ තමයි අනවශ්‍ය තැනක පිටර දාලා අනවශ්‍ය තැනක පැටවු හදලා උඹ තමයි වැරද්ද කළේ. එහෙනම් මම උඹට තමයි දඬුවම දෙන්නේ කියලා නරියා කුරුල්ලා හිරේ දාන්න තීරණය කරනවා. ඔන්න අද්භූත කතාවක්. දැන් මේක අද්භූතයිනේ. එතකොට මේ අද්භූත කතාවේ තියෙන්නේ නරියා කතා කළා. වඳුරා කතා කළා. කුරුල්ලත් කතා කළා. හැබැයි ඔක්කොම කතා කළේ මනුස්ස භාෂාවෙන්. ඔන්න හිතට ගන්න එක දෙයක් ජන කතාවල තියෙන එක විශේෂම ලක්ෂණයක් තමයි අද්භූතත්වය. කතා රසය වැඩි කිරීමට ඕනම කතාවක ඔන්න ඔහොම ශ්‍රුතියක් තියෙනවා. හැබැයි මෙන්න මෙහෙම දෙයක්ත් තියෙනවා. මේ කතාවෙන් කතාව හදපු එක්කෙනා මොකද්ද දන්නවද බලාපොරොත්තු වෙන්නේ? ඔහු බලාපොරොත්තු වෙන්නේ වෙන මොකුත් නෙවෙයි. ඕනම උසාවියක ඕනම නඩුකාරේ අල්ලසට යට වෙන්න පුළුවන්. ඇත්තටම මේ කතාව එතකොට හොඳ වෙලාවට මේක කියලා තියෙන්නේ උසාවි වාඩි වෙලා ඉඳලා තියෙන්නේ හොඳ වෙලාවට නරියේ. එතකොට වඳුර තමයි අල්ලස එල්ලලා තියෙන්නේ ඔළුවට උඩින්. දැන් උසාවියට අපහාස කළා කියලා මේ කතාවේ නරියා හිරේ දාන්නත් බෑ. වඳුර හිරේ දාන්නත් බෑ. කේල් ගණක් එල්ලුවා කියලා. මේ කතා කරුවට ඕන උනේ උසාවියේ තීන්දුවේ හාස්‍යයෙන් විවේචනය කරන හාස්‍යයෙන්. ඔන්න ගැමි කතාවල ඊළඟ ලක්ෂණය තමයි හාස්‍ය. එක මොකද්ද? අද්භූත බව. දෙක හිනා යෑම. අද්භූත බව සත්තු කතා කරනවා. කතා කරන්නේ මනුෂ්‍ය භාෂාවෙන්. ඒ මදිවට මේ කතාවේ තියෙනවා අධිකරණය විවේචනය කිරීම. හැබැයි අධිකරණය විවේචනය කරන්නේ මේ කතාව උඩරට මිනිස්සු හැදුවද දන්නේ නැහැ. පාතරට මිනිස්සු හැදුවද අපි දන්නේ නැහැ. කතාවේ හැටියට අන්තිමට hina යනවා වෙච්ච දෙයට. අවසානයේදී විත්තිකාරයා හිරේ ගිහිල්ලා පැමිණිලිකාරයා හිරේ ගිහිල්ලා විත්තිකාරයා දැන් පැමිණිල්ල කළේ කිරිල්ලි. හිරේ දාන්නෙත් කිරිල්ලි. විත්තිකාරයා ගෙදර යවනවා. දැන් ඕක අද අපි අමුවෙන් කිව්වනම් මොකද පුතේ වෙන්නේ? අමුවෙන්
ඔන්න ලංකාවේ නඩුවක් තිබ්බා මහනුවර උසාවියේ. අන්තිමට නඩුව අහපු විනිශ්චයකාරතුමා අල්ලසක් අරගෙන පැමිණිලිකාරී හිරේ දැම්මා. විත්තිකාරයා ගෙදර යවුවා. ඔහොම කිව්වොත් කිව්ව එක හිරේ යනවා. දැන් මම කිව්වනම් මං හිරේ යනවා උසාවියට අපහාස කරා කියලා. ගැමියා කතන්දර හැදුවේ ගැමියට කොනිත්තන්න ඕන නීතිය. හැබැයි නීතිය කෙනෙත්තුවේ ගැමියා පරිස්සමෙන්. දැන් කවුරු හරි මේ කතාව හදපු මිනිහව අල්ලගත්තොත් මේ උඹදාර කතාව හැදුවේ අනේ නෑ මට අපි තාත්තා කියලා දුන්නා. තාත්තට කියලා දුන්නේ තාත්තගේ තාත්තලු. කාවත් හිරේ දාන්න බෑ. එතකොට ගැමි කතාවල එක අද්භූත බව, දෙක සියලු සත්තු මනුෂ්‍ය භාෂාවෙන් කතා කිරීම, තුන හාස්‍ය. මෙන්න මේ ලක්ෂණය හිතේ තියාගන්න. කොලේ ලියාගත්තේ නැත්තත් කමන්නේ. මොකද අද මම ඔබට ඔබේ නිශ්චිත පොත බෙදලා දෙන්නේ මම මේ මාසේ අග. ඔබ ඇවිත් අපේ පෙරදිනිය මේ සරසවි ආයතනයේට ඒ පොත අරගන්න ඕන. මොකද මේ පොතෙන් තමයි මේවට උත්තර ටික මම දෙන්නේ. මේකේ ගොඩාක් තියෙන අපිට කෙටි ප්‍රශ්නයි උත්තර ලියන්න. සමහර ඒවා උත්තර ලියන්නත් නෙවෙයි, හරි ලකුණ දාන්න, ගැළපෙන වචනේ තෝරන්න. ඒ හින්දා මේක ඊළඟ දවසේ තමයි පොත අතට ලැබෙන්නේ. දෙවෙනි කතාව බලමු. වරක් මේ නරියෙක් රිංගුවක් කුකුළු කූඩුවක් ඇතුළට. කුකුළු කූඩුව ඇතුළට රිංගලා නරියා කුකුලෙක් අල්ලගත්තා. කුකුල අල්ලගෙන කුකුලගේ කටෙන් මෙහෙම අල්ලගත්තා. කුකුලා කෑ ගහන හින්දා. කුකුලා හයියෙන් කෑ ගැහුවා. එතකොටම ගෙදර අයිතිකාරයා එයා විශාල පොල්ලකුත් අරගෙන කුකුල් කූඩුව ළඟට ආවා. කලවර වැඩි. නරියා කලේ ඌ කකුල් 4කින් ඉන්නේ. නරියා කකුල් 2කින් හිට ගන්නවා. හිටගෙන අත් දෙක මෙහෙම තියාගෙන මෙන්න මේ වගේ බිත්තියට හේතු වෙලා නරියා ඉන්නවා මෙහෙම. මිනිස්සෙක් වගේ නරියා ඉන්නවා කියලා හිතා ගන්නකෝ. අයිතිකාරයාට පේන්නේ නැහනේ නරියෙක් ඉන්නවද මොකෙක් ඉන්නවද පේන්නේ නැහැ. එයා පොල්ලක් දාලා කූඩුව ඇතුළට පොල්ල හොල්ලනවා. දැන් මේ පොල්ල හෙමින් නරියාගේ ඇස් දෙක ළඟට එනවා. ආයි ඉස්සරහට යනවා. ආයි එනවා. මේක බලාගෙන හිටපු නරියා තිත්ත කරවලේම කියනවා ඇහේ එහෙම වැදුනොත් නේ කියලා කියනවා. ඒතර නරියා කිව්වේ ඇහේ එහෙම වැදුනොත් නේ. එච්චරයි කතාව. දැන් මේකෙත් නරියා කතා කළා. ඇහේ එහෙම වැදුනොත් නේ. එතකොට අද්භූත බව අර හැම ජන කතාවකම තියෙනවා. මේ කතාවෙත් තියෙනවා. මේකේ හාස්‍ය මොකද්ද තියෙන්නේ? මේකේ හාස්‍ය වෙන මොකුත් නෙවෙයි. කුකුළු හොරෙක් කුකුළු කුඩුවට වැදිලා නරියා ඉන්නවා මිනිහෙක් වගේ හිටගෙන. අයිතිකාර ගැමියා පොල්ලක් දාලා මෙහෙම හොල්ලනවා. හොල්ලනකොට නරියා කියනවා ඇහේ එහෙම වැදුනොත් නේ. ඒ කියන්නේ නරියා ලෑස්ති මානව අයිතිවාසිකම් යන්න. ඌ රිංගුවා කුකුළු කූඩුවට. ඌ රිංගලා අයිතිකාරයා පොල්ල හොල්ලනකොට කියනවා ඇයි එහෙම වැදුනොත් නේ. මේක හරියට ළමයෙක් වරදක් කළාම ගුරුවරයෙක් දඬුවමක් දුන්නාම බය වෙන්න ඕන ළමයාද ගුරුවරයාද?
ඒත් බොහෝ විට දැන් බය වෙන්නේ ගුරුවරයා. දැන් මෙතන නරියා කුකුළු කූඩුව ඇතුලේ දැන් පොල්ල හොල්ලනකොට වැදුනා කියමුකෝ නරියාගේ ඇහි. අන්තිමට උසාවියන් ගිහිල්ලා දඬුවම් දෙන්න වෙන්නේ කුකුළු කූඩුවේ අයිතිකාරයාට. එතකොට සත්තු අద్භූත විදියට කතා කළා. ඊළඟට හාස්‍ය තිබුණ ජන කතාවල අනිත් පැත්තෙන් තුන්වෙනි දේ තමයි මේක අස්සේ උපදේශයක් තිබුණා. ඒ උපදේශය වෙන මොකුත් නෙවෙයි. ඒ උපදේශය අස්සේ තියෙන්නේ සමහර අය වැරදි කරලා අපි හිතමුකෝ වැරදි කරලා අල්ලන් පොලිසියට ගියා කියලා. පොලිසියේදී වැරදිකාරයාට පොලිස් නිලධාරියෙක් ගහන්න පුළුවන්. ගහන්න ඉඩ තියෙනවා. නැත්තම් ඔබ හිතනවාද මේ කතාව අහන් ඉන්න ඔබ වරදක් කළා හිරේ ගියාම පොලිසිය ඔබට බුලත් තතක් දීලා ආයිබෝවන් කියලා මේ ඔබතුමා මෙතුමාගේ මුදල් පසුම්බිය හොරකම් කළා කියන්නේ ඇත්තද? ඒක අත්වැරදීමකින් නේද උනේ? ඒක දැන් තියෙනවා නම් කරුණා කරලා දෙන්න. ඔබ හිතනවාද එහෙම කතා කරන පොලිසියක් ලෝකෙ කොහෙවත් තියනවද කියලා? නෑ. හොරකමක් කළා නම් බැනුම් අහන්න වෙනවා. හොරාට මල් මාලා දාන්නේ හොරා නිදහස් වුණාට පස්සේ ඡන්දෙදිනේ. එතකල් හොරා උසාවියේදී හොරෙක්. අනිත් පැත්තේ හිරේදිත් හොරෙක්. ඒ හින්දා මේ කතාවේ නරියා තමාගේ ඇහැට ආබාධයක් වුණොත් බලාගෙනයි කියලා මේ කියන්නේ අනුන්ගේ කුකුළු කුඩුවකට රිංගලා. හාස්‍ය තියනවා ජන කතාවල, අద్භූත බව තියනවා ජන කතාවල. ඊළඟට සත්තු මනුෂ්‍ය භාෂාවෙන් කතා කරන. ඒ හින්දා මේ ජන කතාවල පොදුවේ තියෙන ලක්ෂණ 3ක් මම ඔය කිව්වේ. ඊළඟට තව කතාවක් මම ගන්නම්. මේ කතාව එන්නේ සත්ව ලෝකය පදනම් කරගෙන. මේ කතාවෙත් සත්තු කතා කරනවා. හරියට අපි වගේ කතා කරනවා. හැබැයි මේ කතාව එන්නේ ජාතක පොතේ. ඔබ තාටික වයසට ගියාම මං කියලා දෙනවා මේ ජාතක කතා කියන්නේ ජන කතා ජාතියක්. ඒ කතාවේ තියෙන්නේ මෙන්න මෙහෙම දෙයක්. වරක් එක කෙකින්නකට මාළු ඉන්නේ ගඟේනේ. දැන් ඔය ගඟේ ඉන්න මාළුවෙක් අල්ලගන්න හදනවා එක්තරා වඳුරෙක්. මොකද මේ වඳුරාගේ වැඳිරිට දොළ දුකක් ඇති වෙලා. දොළ දුක ඇති වෙන්නේ මට මාළුවෙක් කන්න ඕන කියලා. ඊට පස්සේ මේ වඳුරා ගිහිල්ලා මාළුවෙක් අල්ලගන්නවා. අල්ලගන්නකොටම එතෙන්ට පනිනවා කොක්කු දෙන්නේ. කොක්කු දෙන්න පැනලා මොකද මේ මාළුවා ඇත්තටම නම් අල්ලගත්තේ වඳුරා නෙවෙයි. මේ මාළු දෙන්න අල්ලගත්තේ කොක්කු දෙන්නගෙන් එකෙක්. වඳුරා කලේ කොක්කු දෙන්න අල්ලගත්ත මාළුවා උසන් දුවණ්ඩයි හැදුවේ. ඒ ඇසේ කොක්කු දෙන්න නඩුවක් කතා වෙනවා. එක කොකෙක් කියනවා මේ මාළු ඇල්ලුවේ මම. මේ කොකා කියනවා ඔය මාළු ඇල්ලුවේ මම. දැන් මෙතන ඉන්නවනේ වඳුරා. දැන් සමහර පැතිවල මේ සතාටත් මිනිස්සු කියන්නේ නරියා කියලා. අපි නරියා කියලා කියමුකෝ එහෙනම්.
වඳුර කිව්වත් අවුලක් නැහැ. දැන් කොක්කු දෙන්න නඩුව කියනවා නරියට. නරියාට දැන් මාළුවා ඕන නරියටනේ. මොකද එයාගේ බිසවටනේ නරි දෙනටනේ දොළ දුක හැදිලා තියෙන්නේ. නරියා කියනවා මම විස දන්නම්. දෙන්න දෙපැත්තට වෙන්න. දැන් මාළුවා මැද තියන්න. මෙයා ගන්නවා පිහියක්. නරියා පිහිය අරගෙන එකපාරටම මාළුවාගේ Tamanට හිතිච්ච තැනකින් දෙකට කපනවා. දැන් මාළුවා දෙකට කැපුණේ කොහොමද දන්නවද නරියාතේ? එක කෑල්ලක් කොටයි, එක කෑල්ලක් දිගයි. නරියා කෑලි දෙක අරන් කියනවා ෂා මේ කෑල්ල කොට වුණානේ. මේ කෑල්ල දිග වැටි. මෙහෙම නඩු විසඳන්න බෑ. එද මේක ආයිසරයක් කපන්න ඕන. දිග කෑල්ල පැත්තට කැත්ත ඉස්සුවා පිහිය ගැහුවා. ගහලා දැන් හොඳම කෑල්ල මැද කෑල්ල. මැද කෑල්ල දිහා බලලා වලිග කෑල්ලක් මේ කොකාට දුන්නා. මේ පැත්තේ හිස කෑල්ල මේ පැත්තේ කොකාට දුන්නා. හොඳම කෑල්ල මැද කෑල්ලනේ. මැද කෑල්ල ගන්න නරියා කොක්කු දෙන්නට කියනවා උඹ ඔය කෑල්ල ගනින්. උඹ මේ කෑල්ල ගනින්. මැද කෑල්ල නඩු ගාස්තුව කියනවා. අන්තිමට තමයි කොක්කු දෙන්නට තේරෙන්නේ අපි දෙන්න සමගියෙන් මාළුවා බෙදාගත්තා නම් අපිට මෙහෙම වෙන්නේ නැහැ. දැන් උනේ මොකද්ද? එක කොකුට වලිග කෑල්ල දීලා අනිත් කොකාට ඉසපැත්ත කෑල්ල දීලා හොඳම කුට්ටිය උස්සන් දිව්වේ නීතිඥා විදියට හිටපු නරියා. දැන් ඔබට තේරෙනවද කියලා බලන්න. දැන් ඔබේ තාත්තා උසාවියේ නඩුවක් දානවා. සමහර ගෙවල් වල තියෙනවා නඩු අවුරුදු 70 80 පරණ නඩු. මුලින් නඩුව දාපු එක්කෙනත් ජීවතුන් අතර නැහැ. මුලින් නඩුව කතා කරපු නීතිඥයන් ජීවතුන් අතර නැහැ. අන්තිමට මොකද දන්නවද වෙන්නේ? විත්තියටයි පැමිණිල්ලයි දෙපැත්තම ජීවිත කාලෙම නඩු කියන හම්බ කරලා තියෙන්නේ මැද්ද හිටපු නීතිඥයා. දැන් ඔබට තේරුණාද ගම්මු අද්භූතත්වය පදනම් කරගෙන කතන්දර හැදුවා. හැබැයි ඒ කතාව ඇස්සේ අද්භූත බවකුත් තියෙනවා. හාස්‍යකුත් තියෙනවා. සත්තු මනුෂ්‍ය භාෂාවෙන් කතා කරන. ඒ හින්දා ඔබට ආදර්ශ ප්‍රශ්න පත්‍ර හදලා තියෙන තැන් කීපෙකම මම දැක්කා. මේ ජන කතාවක දැකිය හැකි සුලභ ලක්ෂණ පෙන්වා දෙන්න. මම දැන් ඔබට කතන්දර දෙකක් කියලා දුන්නා අද. ওই කතන්දර දෙකම නීතියට සම්බන්ධයි. දැන් පළවෙනි කතාවේ තිබුණේ නරියෙක් අල්ලසට යටත් වෙලා කිරිල්ලියක් හිරේ දැම්ම කතාව. ඊළඟට මං ජාතක කතාවක් අරගෙන පෙන්නවා මේ මාළුවෙක් බෙදා ගන්න බැරි වෙච්ච කොක්කු දෙන්නට අන්තිමට උනේ කන්න බැරි ඔලු කෑල්ලකුයි කන්න බැරි වලිග කෑල්ලකුයි හම්බ වෙලා හොඳම කුට්ටිය නරියා උස්සන් දිව්වා. දැන් ඔය කතා දෙකේ තියෙන අවවාද ගැනත් බලන්න. දැන් ඕකෙන් පේන්න ඕන එක අවවාදයක් තමයි කවදාවත් නඩු කියනවට වඩා හොඳයි නඩු නොකියන එක. නඩු වලින් දිනන්නේ එක්ක නඩුකාරයා නැත්නම් නීතිඥතුමා. දැන් ඔබට හිතෙන්නේ නැද්ද
මේ අවුරුදු 100ක් 150 පරණ කතන්දර දෙකන්නේ මන් දැන් කිව්වේ. ඒකේ උපදේශය 2021ට ගැලපෙනවද නැද්ද? ඒක 2021 අද දවසට ගැලපෙනවා. අපි අපේ ඉඩමේ අඟලක් බෙදා ගන්න බැරුව මහා නුවර උසාවියට හෝ කොළඹ උසාවියකට හරි යනවා. ඔක ගෙදරදී විසඳ ගන්න බැරිද? අවුරුදු 25ක් තියන් නඩු කියනවට වඩා හොඳ නැද්ද? අපිම ටේප් එකක් කරන් බැන ගන්න. මේ කැල්ල අපි ගන්නම් ඔතන ඔය කොස් ගහ උඹ නම් හිටෙව්වේ උඹ කොස් ගහ ගනින්. එතකොට කොස් ගහට යන්නේ දශමික ඉඩක්නේ කොස් ගහේ සයිස් එක විතරයි යන්නේ. ඕක කරගන්න බැරුව අපේ රටේ කී දෙනෙක් උසාවිවල අවුරුදු 50 60 රස්තියාදු වෙනවා. තීන්දුව දෙනකොට දාපු එකක් නැහැ කියපු නීතිඥයක් නැහැ. ඉතින් කවුද මේ කතන්දර හැදුවේ? මේ කතන්දර හැදුවේ විශ්වවිද්‍යාලේ උපාධි ගහපු අය නෙවෙයි. මේ කතන්දර හැදුවේ ගමේ මිනිස්සු. හාස්‍ය තියෙනවා, අద్භූත බව තියෙනවා. මේ සත්තු මිනිස්සු වගේ කතා කරන. දැන් ඔබේ හිතේ කාවදින්න ඕන මේ ජනකතා වල හැටි. තව කතාවක තියෙනවා මං එදත් කියලා දුන්න ඔය මේ ප්‍රස්තා පිරුළු ගැන එහෙම. එක ජනකවියක තියෙනවා ඒ ජනකවියෙන් කියවෙන්නේ මේ එහා පැත්තේ එගොඩ මෙහා පැත්තේ මෙගොඩ. කවියේ තියෙන්නේ මෙහෙමයි. එගොඩ ගොඩේ නා කණුවේ බැන්ද ගොනා මෙගොඩ ගොඩේ සපු කණුවේ බැන්ද ගොනා දෙගොඩ තලා යන වතුරට පැන්න ගොනා අපොයි මගේ රම්මුතු වල්ලියා ගොනා. දැන් මේකේ ප්‍රස්ථාපිරුල තියෙන්නේ හංගලා. ඔබ මේක අහලත් ඇති. එගොඩ ගොඩේ නා කණුවේ බැන්ද ගොනා මෙගොඩ ගොඩේ සපු කණුවේ බැන්ද ගොනා දෙගොඩ තලා යන වතුරට පැන්න ගොනා අපොයි මගේ රන්මුතු වල්ලියා ගොනා. මං කතාව තේරුම් කරලා දුන්නම ඔබට අවබෝධය ලැබෙයි මේකේ සත්තු කතා කරන්නේ නැහැ. මේකේ තියෙන්නේ එක මිනිහෙක් ඉන්නවා. ඔය මිනිහා ගඟේ එහා පැත්තේ නාගහක් තියෙනවා. ඔය නාගහේ රැයට බඳිනවා එක ගොනෙක්. උදේට අයිතිකාරයා ගිහිල්ලා මේ සත්තුන්ගේ අයිතිකාරයා නාගහේ බැඳලා ඉන්න ගොනා ලියාගෙන ඇවිල්ලා ගඟේ මෙහා පැත්තේ සපු කණුවේ ගැට ගහනවා. එක දවසක් උදේ මේ පැත්තේ සපු කණුවේ හිටපු ගොනා මේ පැත්තේ නා කණුවේ බැඳා අයිතිකාරයා. අවසානයේදී ලනුව කඩාගත්තු ගොනා මෙහා පැත්තේ ඉඳලා එහා පැත්තට යන්න ගියා. හැබැයි ගොනා දන්නේ නැහැ මේ වෙලාවේ මහා වැස්සක් වැහැලා ගඟ දෙගොඩ තලා ගලාගෙන යනවා. ගොනා දන්නේ නැහැ ගඟේ වේගය. මෙයා උදේ හිටියේ අරහේ නා කණුවේ. දැන් හිටියේ සපු කණුවේ. ගොනා මහා ජල කඳට අහු වෙලා මැරෙනවා. දැන් මේ කතාවේ hina යන්නේ කොතනද? මේකේ තියෙන උපදේශය තමයි ගොන්නු එක්ක වැඩ කරනකොට පරිස්සමින් වැඩ කරන්න ඕන. දැන් මේ ගොනා
නාකනුවේ බැන්දේ අයිතිකාර ගොනානේ. අයිතිකාර ගොනා මිනිහා බැන්දා මෙහා කනුවේ රැට බැන්දා මෙතන. ගොන්නු දන්නවද ගඟ වේගෙන් ගලනවා කියලා. අවසානයේදී ඊයේ තිබ්බ වේගෙම ඇති කියලා හිතාගත්තු මේ ගැමියා සමාවෙන්න මේ ගොනා ගඟට පැනලා දිවිනසා ගත්තා. වරද ගොනාගේ නෙවෙයි. බබෙක් එක්ක ජීවත් වෙනකොට පරිස්සම් වෙන්න ඕන බබා පුංචි. ගොනෙක් එක්ක ජීවත් වෙනකොටත් පරිස්සම් වෙන්න ඕන. දෙගොඩ තලා යන වතුරට පැන්න ගොනා. දැන් ගැමියා නම් හිතන්නේ ගොනා මේ එළදෙනක් එක්ක ප්‍රශ්නයකට පනින්න නැති කියලා. ගොනා පැන්නේ එළදෙනකගේ ප්‍රශ්නයකට නෙවෙයි. ගොනා හිතුවා මං ඊයේ හිටියේ අර ගහේ, හවස හිටියේ මේ ගහේ, උදෙත් ආවා ගඟේ. දැන් වතුර වැඩි මම මොනව කරන්නද? මම මලා. පව්වේ ගොනා මලා. වරද අයිතිකාර පුරුෂයාගේ. ඒ කියන්නේ ගොනාට තිබ්බ මොලේම තමයි මේ ගොන් අයිතිකාර පුද්ගලයාට තිබුණේ. ඒ හින්දා හැම ජන කතාවකම මේ අద్භූත බව මනුෂ්‍ය හඬින් කතා කිරීම අපේ ගොන්කම් සහ අමනකම් එලිදරව් කිරීම. දැන් මේ කවිය ඇහුවම hina යන්නේ මැරිච්ච ගොනා ගැන නෙවෙයි. hina යන්නේ ගොනෙක් එක්ක ජීවත් වෙනකොට පරිස්සමින් ජීවත් වෙන්න ඕන. ගොනා උදේ හිටපු නාගහ ළඟට හවස යන්න ගිහින් ගොනා මිය ගියා. hina යන්නේ ගොනාට නෙවෙයි දැනට ජීවතුන් අතර ඉන්න මේ ගොනාගේ අයිතිකාරයාට. හැම ජන කතාවකම උපදේශෙකුත් තියෙනවා. මෙහෙම මෝඩකම් අපි අතිනුත් වෙන්න පුළුවන් සහ වෙනවා. අනිත් පැත්තෙන් සත්තු අපි වගේම කතා කරනවා. මන් දැන් කතන්දර 3ක් කියලා දුන්නා. මේ කතන්දර 3ේම අద్භූත ගතියක් තියෙනවා. හැබැයි පොඩ්ඩක් පිටට ඇවිල්ලා බලනකොට ඒ අద్භූත බව අස්සේ තියෙන්නේ යථාර්ථය. මේ විදිහේ ගොන්නු එක්ක වැඩ කරන්න ගිහිල්ලා හිටිය ගොනත් නැති කරගත්තු අය සමාජයේ ඕන තරම් ඉන්න. අනික් පැත්තෙන් තමන් වරදක් කරලා කුකුළු කූඩුවට රිංගලා ඇහි එහෙම වැදුනොත් නේ කියන જાතියේ නරියොත් අපිත් එක්ක ඉන්නවා. අනික් පැත්තෙන් මං අන්තිමට කිව්වේ ගොනෙක් මේ පැත්තේ නාගහේ බැන්දා. හවස මේ පැත්තේ සපු ගහේ බැන්දා. හවස් වෙනකොට එහා පැත්තේ සපු ගහට යන්න දඟලපු ගොනා උගේ ගොන්කම හින්දා ඌ මැරුණා. හැබැයි මේ ගොන්කමින් පාඩුනේ ගොනාටත් වඩා මේ ගොන්නු බලාගත්තු දුප්පත් මිනිහට. එතකොට හැම ජන කතාවක් අස්සෙම අద్භූත බව මනුෂ්‍ය හඬින් කතා කිරීම ඔන්න ඔය වගේ දේවල් තියෙනවා. ඒ අස්සේ මම ඔබට කවියකුත් කියලා දුන්නා. ඔය එගොඩ ගොඩේ නා කණුවේ බැන්ද ගොනා මෙගොඩ ගොඩේ සපු කණුවේ බැන්ද ගොනා දෙගොඩ තලා යන වතුරට පැන්න ගොනා අපොයි මගේ රම්මුතු වල්ලියා ගොනා. මේ අයිතිකාර පුද්ගලයා අඬන්නේ මගේ සතා මැරුණේ සතාට අවබෝධයක් නැති හින්දා. සතාට නෙවෙයි අවබෝධය නැත්තේ සතාගේ අයිතිකාරයට. ඇත්තම කියනවා නම්
මෙතන ඉඳලා තියෙන්නේ ගොන්නුම 3 දෙනෙක්. ගොන්නුම දෙන්නෙක්. සපු ගහේ බැඳ ගොණය මේ අයිතිකාර ගොණයි ගොන්නු දෙන්නේ. ගොනෙක් එක්ක හිටියොත් ඕන් වෙන දේ. ඊළඟට මම ඔබට තවත් ජනවහරේ එන කතාවක් මං කියලා දෙන්නයි හදන්නේ. මේ කතාවෙත් හැම ජන කතාවක වගේම වෙන්න බැරි උපකල්පනාත්මක දේවල් තියෙනවා. හැබැයි ගම්මු මේ කතන්දර හදලා ඒ වෙන්න බැරි දේ පිළිබඳ අදහසක් දුන්නා. දැන් මේ අපි ඉන්න පළාතේ මහනුවර මේ පැත්තේ තියෙනවා හඟුරංකෙත කියලා පළාතක්. සිංහලේ රජවරු ගමම් මාලිගාවක් හදාගෙන හිටපු පැත්තක්. ඔය ගමම් මාලිගා කියලා කියන්නේ රජ කෙනෙක් මේ රාජධානියේ ඉඳලා තව රාජධානියකට යනකොට ඔවුන් අතරමඟදී සැතපෙන්න තැනක් හොයාගන්න. ඒ සැතපෙන්න හොයාගන්න තැන හදන මාලිගය තමයි ගමම් මාලිගය කියලා කියන්නේ. ඒ ගමම් මාලිගයේ ඇවිදින්නේ නැහැ. ඔබ රෝඩි ගැන හැම මං උගන්වනවනේ. ගමම් මාලිගාව කියලා කියන්නේ රෝඩියක්. මාලිගාව ගමන් කරන්නේ නැහැ, රජ්ජුරුවෝයි ගමන් කරන්නේ. රජ්ජුරුවෝ තැන තැන රැට නවතින. දැන් අද වුණත් කොළඹ ඉන්න ව්‍යාපාරිකයෝ සෙනසුරාදා ඉරිදට නුවරඑළියට එනවා. නුවරඑළියේ ගෙයක් තියෙනවා ඒ ව්‍යාපාරිකයාට වරින් වර ඇවිල්ලා නවතින්න. ආන් එහෙම ගමන් මාලිගාවක් තිබ්බා. ඒ අතර රජ්ජුරුවන්ට පැණි වරක ගහකුත් තිබ්බා. රජ්ජුරුවෝ දවසක් ඕකේ පැණි වරක කාටවත් කන්න දෙන්නේ නැහැ. ඕකේ පැණි වරකා ගෙඩිය ඉදෙනවා. අන්දරේ රජවාසලට යනකොට පැණි වරකාවේ සුවඳ දැකලා හරියට ගහේ නට්ට කපන්න නැතුව ඉතා සියුම්ව පිහියකින් බෑවක් පැත්තකට ගන්න. අරගෙන ඒ බෑව කාලා ඉතිරි බෑවට ගලක් ගැට ගහනවා වරක ගෙඩියට. තාම වරක ගෙඩිය ගහේ. රජ්ජුරුවන්ට ඇසිල්ලකින් ආරංචි වෙනවා. රජුගේ වරකාව අන්දරේ කෑවා. කාලා මාලිගාවට ඕම් මග එනවා. රජ්ජුරුවෝ අන්දරේ අල්ලගන්න. වහාම මුගේ හිස ගසා දාන්න රජෙකුට අයිති පැණි වරකා කෑවේ මෙන්න මේ අන්දරේ. අන්දරේ හා කියලා ටිකක් දුර යනවා කොක් හඬලා hina වෙනවා. ආයි ටිකක් යනවා මැරෙනකල් අඬනවා. දැන් මේක බලාගෙන රාජපුරුෂයෝ ගිහිල්ලා රජුට කියනවා රජතුමනි මේ අන්දරේ ඕන් හයියෙන් hina වෙවි යන. ඕන් ටිකක් දුර ගිහිල්ලා වැළලෙන්න වගේ අඬනවා. දැන් ওই වැළලෙන්න වගේ කියන උපමාව මේ ළඟදී ආපු එකන්නේ අපේ මේ Facebook එකකින් ආපු වචනයක්. රජ්ජුරුව අන්දරේ ගෙන්නනවා. ඔබ මොකද මේ මරණ දඬුවම දුන්නම මේ hina වෙනවා කියන්නේ? ඔබ මොකද මේ අඬනවා කියන්නේ මග දිගට? අන්දරේ hina වෙලා කියන රජතුමනි මට හරි සතුටුයි. ඔබතුමාගේම නියෝගයෙන් මාව මරණයට පත් කළා. මට ඒ සතුට දරා ගන්න බෑ. මම හයියෙන් hina වෙන්නේ ඒ සතුටට. එතකොට තෝ මොකටද යකෝ hina වෙන්නේ? තෝ මොකටද අඬන්නේ? hinaව හරි අඬන්නේ. වඳුරා කියනවා අඬන්නේද? අඬන්නේ
මේ හඟුරංකෙත ගමන් මාලිගාවේ තිබ්බ පැණිවරක ගහේ ගෙඩියෙන් භාගයක් අන්දරේ කාපු හින්දා කොස් ගෙඩියට මිනී මරපු රජෙක් හිටියා මහනුවර කියලා ඔබ වහන්සේට කැලලක් ඇති වෙනවා. ඒක මට දරා ගන්න බෑ රජතුමනි. රජුරෝ වටපිට බලගෙන මේක නිදහස් කරපන්. අන්තිමට අන්දරේට රජුරෝ කියන ඔය ඉතිරි කෑල්ලත් ගිහිල්ලා තෝගේ බිසවත් එක්ක කෑවට මට කමන්නේ නැහැ කියලා. අන්දරේ ඒ බෑවත් අරගෙන ගිහිල්ලා වරකාවේ රස විඳිනවා. ඒ කියන්නේ කතාවත් භූතයි. රජෙක්ව ඉතා සියුම්ව රැවටුවා අන්දරේ. කතාවේ හාස්‍ය තිබ්බා. කතාවේ රජුගේ මෝඩකම පෙන්නුවා. එද හැම ජනකතාවකම අතිශයෝක්තිය, අද්භූත බව, හාස්‍ය ඔන්න ඕවා කතාස්සේ හැංගිලා තියෙනවා. එහෙමනම් ඔන්න අපි පොඩි විවේකයක් ගන්නවා. ඔබට අයිති ව්‍යාකරණ කොටසේ බරපතල ව්‍යාකරණ ප්‍රශ්න පළවෙනි පාඩම් වල දාලා නැහැ. ටිකක් එහාට යනකොට නම් උක්තාක්‍යාත සම්බන්ධය ගැන පොඩ්ඩ කතා කරන්න තියෙනවා. ඔබට මේ පළවෙනි පාඩමේ තිබුණු අමාරු වචන ටිකක් ඒක තේරුම ඇහුවොත් කියන්නේ ඉතින් අහන්න පුළුවන්. පළවෙනි පාඩමෙන් අහනවා නම් පළවෙනි පාඩමේ තියෙන එක පාරට වැටහෙන්නේ නැති වචන ටිකක් තියෙනවා. දැන් මම ඒවා එකින් එක කොලයක් අරගෙන ඒක ව්‍යාකරණ සඳහා තියෙන පොත විදියට වෙන් කරලා භාෂා හුරුව පිළිබඳව පළවෙනි පාඩමේ තියෙන වචන පිළිබඳවයි කතා කරන්නේ. ඒ වචනවල අර්ථ ගැන. වාපිය කියන වචනේ වාපිය. දැන් මේ වාපිය කියලා කියන්නේ වැවට. දැන් අපි හිතමුකෝ අපි දැන් අනුරාධපුර පොළොන්නරු පැත්තේ ආයට වාපිය කියනකොට මේගොල්ලෝ දන්නවා වාපි කියන්නේ වැවට. එතකොට අමාරු වචනයක් බවට පත් වෙන්නේ මේක දකුණේ මිනිස්සුන්ට තේරෙන්නේ නැහැ. මේ කඳුකරේ අපිටත් තේරුම් ගන්න ටිකක් අමාරුයි. හැබැයි පොතපත කියවලා තියෙනවා නම් වාපි සංස්කෘතිය කියලා කිව්වේ වැව කේන්ද්‍ර කොටගත්ත හැදිච්ච කමට. වාපි සංස්කෘතිය. හරි වැව් බැඳි රටේ කියන එක තමයි වාපි. මේ පළවෙනි කතාවේ මේ වචනේ තියෙනවා. ඊළඟට ලියා ගන්න මෙන්න මේ වචනේ. මධ්‍යස්ත. මේ මධ්‍යස්ත කියන වචනේ සිංහල වචනයක් නෙමෙයි. මේක පාලි සංස්කෘත වලින් ආපු වචනයක්. දැන් මෙතනදී අපි කරන්නේ සමාන වචනේ හොයන්න දෙනවා. මධ්‍යස්ත කියන වචනේ සමාන වචනේ තමයි මැදහත් කියන එක. මධ්‍යස්ත කියන වචනේ සමාන වචනේ මැදහත්. මාතෘ භාෂාවේ වචනේ මධ්‍යස්ත. දැන් අපි හිතමු ජේෂ්ඨ කියලා කියන්නේ. දැන් ජේෂ්ඨ කියන එකේ සිංහල වචනේ තමයි දෙටු. දෙටු. දෙටු කියලා කියන්නේ ජේෂ්ඨ. දැන් අපි හිතමුකෝ දුෂ්ට. මාතෘ භාෂාවේ දුෂ්ට කියන එක සිංහලයට යෙදෙන්නේ පුතේ දුටු කියලා. දුටු ගැමුණු. දුෂ්ට ගාමිනී ඒක සිංහලට පෙරෙන්නේ
දුටු ගැමුණු. මාතෘ භාෂාවෙන් කිව්වොත් දුෂ්ටගාමිනී. ඒක සිංහලට පෙරළුවම දුටු ගැමුණු. අන්න ඒ වගේ තමයි මධ්‍යස්ථ කියන පාලි වචනේ සිංහලට එන්නේ මැදහත්. මේක පළවෙනි පාඩමේ තියෙන වචනයක්. ඊළඟට අටලොස්. පැරණි ගණිත ක්‍රමේදී නිතර පාවිච්ච වචනයක් තමයි 18 මේ. අටලොස. 18. අටලොස. ඊළඟට තවත් වචනයක් තමයි පරලෝක ප්‍රාප්ත. ඒකත් ටිකක් අමාරු වචනයක්. ඔක සිංහලයට කියන්නේ මිය ගිය, මැරුණු. ඔන්න ලිහිල් කළා මල, මැරුණු, මැරිච්ච, මිය ගිය ඔන්න සමාන වචන. දැන් අපි මාතෘ භාෂාවේ තියෙනවා සෙම් කිපෙනවා කියලා කියන්නේ. සෙම භ්‍රෂ්ට වෙනවා. ඒක සිංහලෙන් මොකක්ද දන්නවද කියන්නේ? හෙම්බිරිස්සාව. සෙම භ්‍රෂ්ට වෙනවා. සිංහලෙන් කියන්නේ හෙම්බිරිස්සාව. අන්න එහෙම අපි වෙන රටවල් වල වචන වෙන භාෂාවේ අපි සිංහල කරගන්නවා. මෙතන තවත් වචනයක් තියෙනවා. එතකොට අටලොස කියන්නේ 18, පරලෝක ප්‍රාප්ත කියන්නේ එතකොට මිය ගියා. තව වචනයක් තියෙනවා අපේ පළවෙනි කතාවේ පසින්ද ළම්මි. පසින්ද ළම්මි. පසින්දලනවා කියලා කියන්නේ මොකක් හරි විසඳනවා කියන එක. පසින්ද ළමි කියන්නේ විසඳනවා. නඩුවක් විසඳනවා නම් පසින්ද ලනවා. සිංහලෙන් විසඳනවා. තව වචනයක් තියෙනවා පළවෙනි පාඩමේ කලකිරුණු. කලකිරුණු. කලකිරුණු කියන එකේ අපිට පේන වචනේ තමයි උදාසීන. සාමාන්‍යයෙන් කලකිරෙනවා කියලා කියන්නේ මව් භාෂාවේ නම් ලපටි දලු කලකිරුවන්න එපා. ලපටි දලු කඩන්න එපා. කලකිරවනවා කියන්නේ කඩනවට. හැබැයි ඒක අපි උදාසීන කියලා සිංහලට පෙරලනවා. කලකිරුණු කියන වචනේ පොතේ තියෙනවා. ඔබෙන් අහන්න පුළුවන් සමාන වචනේ මොකද්ද? තව තියෙනවා ගිරිසිකරය. අර අම්මව ඇල්ල රාවණා ඇල්ල ළඟ කන්දෙක් ගිරිසිකරයට අරගෙන යනවා. කඳු මුදුන. ගිරිසිකරය කඳු මුදුන. තව වචනයක් තියෙනවා ලාංඡනය. සිරිපාද ලාංඡනය. සිංහලෙන් කියන්නේ ලකුණ. ලාංඡනය සිංහලෙන් ලකුණ. තව වචනයක් තියෙනවා දැසි දැස්සන් පිරිවරා. දැසි කියන්නේ දස්සන් කියන්නේ මෙහෙකාර මෙහෙකාරියෝ. මෙහෙකාර මෙහෙකාරියෝ අරගෙන රාවණා කන්ද නැග්ගා. ඊළඟට තව වචනයක් තියෙනවා පෙරදැරි. අර අම්මව එක්කරගෙන ගියේ දැසි දැස්සන් පෙරදැරි කොටගෙන. දැස දස්සෝ ඉස්සරහ කරගෙන. ඒගොල්ලෝ ඉස්සරහින් තියාගෙන තමයි අම්මා කඳු බුදුනට එක්කරගෙන ගියේ. තව වචනයක් තියෙනවා කපොල්ල. කපොල්ල කියන්නේ විවරය. දැන් අපි ඉන්න මේ මහනුවරයි මහනුවරින් කුරුණෑගලට යනකොටයි කපොල්ලක් තිබ්බා. ගල ගෙදර කපොල්ල කියලා කියන්නේ විවරය. තව වචනයක් පොතේ තියෙනවා ගඟුල. ගඟුල කියලා කියන්නේ දිය ඇල්ල. වතුර තියෙන ස්ථානය. මේවා අද පුතාලට ලියා ගන්න අමාරු වෙන්න පුළුවන්. හැබැයි මම ඔබට මේ මාසේ දෙන පොතේ මේ වචන ටික මම දානවා.
හිස්තන ඔබට පුරවන්න තියලා පාලි වචනේ සංස්කෘත වචනේ දානවා. සූර්යෝදය කියලා කියන්නේ ඉර උදාවීම. ඉර උදාවීම. මේකට ගම්මුණන් කියන්නේ ඕක නෙවෙයි. ඉරසේවය. ගම්මු සිරීපාද යන්නේ ඉරසේවේ බලන්න. හැම මිනිහම හැම සැදැහැවන්තයම යන්නේ පාන්දර 6 වෙනකොට මුදුනේ ඉන්න කියලා හිතාගෙන. ඔන්න ඔය වෙලාවේ තමයි වන්දනාකාරයෝ මිය යන්නේ. ඊතා දරුණු හීතලක් තියෙන සමනල කන්දේ අධික සීතලේ අවුරුදු 80 75 අපේ අම්මලා අත්තම්මලා සීයලා අධි සීතලේ මිය යනවා. එතකොට ඒ අධි සීතල මොකටද? ඉරසේවේ බලන්න. ඉර සේවය කරනවා. දැන් පුතාලා දන්නේ රාජ්‍ය සේවයනේ. පුතාලා ඉර සේවය බලන්න ඕන නම් සමනල කන්දට යන්න ඕන. ඉර සේවය. තව වචනයක් තියෙනවා පොරොන්දුවක්. අම්මා පොරොන්දුවක් දෙනවා පුතාට. මට සිරීපාදේ පෙන්නුවොත් ගිවිසුමක්. පොරොන්දුවට ඔන්න සිංහලෙන් කියන්නේ ගිවිසුම. ඊළඟට සම්භාරය. සම්භාරය කියලා කියන්නේ වස්තු රාශියට. වස්තු රාශිය. මේවා පුතේ වරක් දෙකක් ඇහෙනකොට කටපාඩම් කරගන්න එපා මේවා. මේවා වරක් දෙකක් ඇහෙන්න ඕන. එතකොට සම්භාරය කියන්නේ වස්තු සම්භාරය, වස්තු ගොඩ. පොරොන්දුව කියන්නේ මේ ගිවිසුමක් කියන එක. ගිරි සිකරය කියන්නේ කඳු මුදුන. අන්න එහෙම මතකෙට එනවා. ඊළඟට ඔබට තියෙනවා මේ ප්‍රස්තපිරුළු උපමා ආප්තෝපදේශ. මං එදත් මේ ගැන ටිකක් කිව්වා. පුළුවන් නම් ලියාගන්න. දැන් ලියාගන්න බැරි නම් ලබන මාසේ එනකල් ඉඳලා ඒ පොතෙන්ම මේක බලාගන්න. ධර්මසේන හාමුදුරුවෝ සද්ධර්ම රත්නාවලියේදී ලිව්වා එකල තිබ්බ උපමාවක්. පය බරවායට පිටිකර බෙහෙත් බැන්දාසේ. පය බරවායට මේ කකුලේ බරව බැස්සම පිටිකර පිටිපස්සේ වෙන තැනක බෙහෙත් බැන්දොත් මොකද වෙන්නේ? කකුල මහත් වෙනවට. බෙහෙතක් බඳිනවා නම් බෙහෙත බඳින්න ඕනේ කකුලෙමනේ. ලෙඩේ තියෙන්නේ මෙතන. මෙහෙට බෙහෙත් දෙනවා. ඒක උපමාවක්. සේ කියලා තියෙනවා නම් උපමා. එහෙම නැත්තම් ඒක ප්‍රස්තාපිරුලා. තව එකක් තියෙනවා හීන්දාඩිය දැම්මා. දැන් මේ හීන්දාඩිය දැම්ම කියලා කියන්නේ රූඩියක්. මේ රූඩි වලින් වෙන දේ තමයි රූඩිය ඇත්තටම ඒ කියන දේ නෙමෙයි වෙන්නේ. මම විභාගේ පාස් කිව්වම අපේ අම්මගේ එහෙ මලක් පිපුණා. එහෙ මලක් පිපුණ කියලා කියන අම්මා සතුටු වුණා. එතකොට එහෙ මලක් පිපුණ කියන්නේ රූඩියක්. ඒක ඇත්ත ඒක නෙවෙයි. එමනම් ඒක රූඩියක්. මේවා ලබන සතියේ ලියාගමු. අද ලියන්න නැතුව අහගෙන ඉමු. තව එකක් තමයි අහස් මාලිගා තනනවා වගේ. අහස් මාලිගා තනනවා වගේ. ඒක උපමාවක්. ඒක සාම්ප්‍රදායික යෙදුමක්. වගේ කියලා තියෙනවා නම් ඒවට කියන්නේ උපමා. රූඩියේ වගේ කෑල්ල නැහැ. ඊළඟට තියෙනවා තවත් යෙදුමක්. පෙරලෙන ගලේ පාසි නොබැඳේ. පෙරලෙන ගලේ පාසි නොබැඳේ. මේක
ආප්තෝපදේශයක්. මං එදත් කිව්වා ආප්ත කියලා කියන්නේ උගතට. පෙරලෙන ගලේ පාසි නොබැඳේ. ඒක වෙන තේරුමක් තියෙන්නේ උගතෙක් කියලා තියෙන්නේ. ගල පෙරලි පෙරලි යනකොට පාසි බැඳෙන්නේ නැහැ. පාසි බැඳෙන්නේ වතුර මැද්දේ නිකම්ම තියෙන ගලේ. මේකෙන් අපිට දෙන උපදේශය මොකක්ද දන්නවද? ඔය යෙදුමින් ඔබ වැඩ කර කර ඉන්න කවුරුත් ඔබට පද හදන්නේ නැහැ. දැන් මෙතන ඉන්න පුතෙක් අනාගතේ කම්මැලියෙක් වගේ මුකුත් නොකර ගේ අස්සට වෙලා හිටියොත් ඔබ වටේ පාසි බැඳෙනවා. ඔබට හැමෝගෙම ප්‍රශංසා ලබන්න ඕන නම් ඔබ ගලක් වගේ පෙරලි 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 යන්න ඕන. එතකොට පාසි බැඳෙන්නේ නැහැ. එන මේ පෙරලෙන ගලේ පාසි නොබැඳේ. තව යෙදුමක් තමයි කාලය රන් හා සමානය. මේකත් ආප්තෝපදේශයක්. කාලය රන් හා සමානය. සායම ගියා. මේ සායම ගියා කියලා ගෙවල් වල එහෙම කියනවා. නන්න දුව පැනලා යනවා. පුතා පැනලා යනවා. අම්මා කාමරේට එනකොට පුතාගේ මේසේ උඩ ලියුමක්. අම්මා තාත්තට ඇවිල්ලා කියනවා ඕන් සායම ගියා. ඒ කියන්නේ රූඩියක්. එතකොට තාත්තා අහන්නේ සායම ගියා කියනකොට මොකේද නෝනෝ සායම ගියේ උඹේ ඔය චීත්තේද පුතාගේ කලිසමේද මගේ සරමේද? තාත්තා දන්නවා සායම ගියා කියන්නේ අකරතැබ්බයක්. ඔන්න රූඩියේ හැටි. තව එකක් තියෙනවා ඉවසීමෙන් සැනසීම ලැබේ. ඒක ආප්තෝපදේශයක්. ඒක බුදුහාමුදුරුවොත් කියපු කියබන. කොකාට වාරයක් ආවොත් තිත්ත යටත් වාරයක් තියෙනවා. කොකාට වාරයක් ආවොත් තිත්ත යටත් වාරයක් තියෙනවා. මේක රූඩියක් නෙමෙයි. මේක ආප්තෝපදේශයක්. දිලිහෙන සියල්ල රන් නොවේ. මේකත් ආප්තෝපදේශයක්. දිව දෙකේ මිනිහා අහලා ඇතිනේ දෙහෙම කියනවා. ඔය සිරිපාලයා දිව දෙකේ මිනිහා රූඩියක්. ඔක තවත් විදියකටත් කියනවා. ඔය සිරිපාලයා දෙපත් ණයා. දෙපත් ණයා කියන්නේ ඒකට පෙන දෙකක් තියෙනවා. ඒක වලිග පැත්තෙනුත් පෙරයක් තියෙනවා. ඉස්සරහා පැත්තෙනුත් පෙරයක් තියෙනවා. ඉස්සරහා පෙනේ පයන්න තියෙනවා. පිටිපස්ස පෙනේ තියෙන අකුර හොයාගෙන නැහැ තාම. ප දෙපත් ණයා. ඒකත් අපේ දිව දෙකේ මිනිහා වගේ තමයි. කිඹුලු පැටවුන්ට පීනන්ට උගන්වනවා වගේ. ඒක උපමාවක්. කිඹුලු පැටවුන්ට පීනන්ඩ උගන්වනවා වගේ. මේක වගේ තියෙන හින්දා උපමා. අන්ධයන් ඇතාගේ හැඩරුව කිව්වා වගේ උපමාවක්. අන්ධයා ඇතාගේ හැඩරුව කියන්න ගිහිල්ලා අමාරුවේ වැටුණා. මූණ ඇඹුල්ලුණා. අපි නොහිතපු දෙයක් උනා කියලා ප්‍රසිද්ධිය දැනගත්තම අපේ මූණ ඇඹුල්ලුණා. අපි ගෙදර ඇවිල්ලත් කියන මං ඒක කියනකොටම ඒකගේ මූණ ඇඹුල්ලුණා. ඒක යහන්නේ උඹ කොහොමද ඇඹුල්ලුණා කියලා දැනගත්තේ? උඹ ලෙව කෑවද? එහෙම අහන්නේ. අපි දන්නා මූණ ඇඹුල්ලුණා කියන්නේ ඔකට වෙනත් දේවත් කියනවා. ඒකගේ මූණ දෙහි ගෙඩියක් වගේ වුණා. ඒත් ඕකමයි. ඕකගේ මූණ ඇකිලුණා. ඒත් ඕකමයි. රූඩි. මොර සූරණ වැස්ස. මේක අපේ වාගාලාපවල තියෙන රූඩියක්. නොනවතින නවත්තන්නේ නැති වර්ෂාව. ඊළඟට වවන්නෝ දිනන්නෝය.
එතකොට වවන්නෝ දිනන්නෝය කියන එක ආප්තෝපදේශයක්. ඒක ආප්තෝප දේශයක් ගොඩටයි වැටෙන්නේ. ඊළඟට මම ගන්නවා තවත් ඔබට අපේ ඔබේ පාඨමාලාවේ තියෙනවා මේ වචනයක් දීලා වචනෙට සමාන වචන හොයන්න. මම එක වචනයක් ගන්නවා ජෝඩුව. දැන් ජෝඩුව කිව්වම කූට්ටම කියන එක තියෙනවා. සංගල කියන වචනේ තියෙනවා. දෙක කියන වචනේ තියෙනවා. යුවල කියන වචනේ තියෙනවා. අහලා තියෙනව නේද කුට්ටම් පොකුණ කියලා එකක්. කුට්ටම් පොකුණ කියලා කියන්නේ එතන පොකුණු දෙකයි. මේ පැත්තේ විශාල පොකුණක්, මේ පැත්තේ තවත් විශාල පොකුණක්. කුට්ටම් පොකුණ. ඊළඟට අපි හිතමුකෝ කවුරු හරි ගෑනු ළමයෙකුයි නිතරම ඇලි ඉන්නවා කියලා. සමහරට ඔබේ ගුරුතුමා අහන්න පුළුවන් ඔය කූට්ටමට මොකද වෙලා තියෙන්නේ? බූරු කූට්ටමත් අහලා ඇති. බූරු කූට්ටම. එතන බූරු කූට්ටම කියලා කියන්නේ බූරු කොළ කියන තේරුමයි. ඊළඟට දෙක. ඔය කුට්ටම් පොකුණ කියන එකේ තියෙන්නේ දෙකයි. යුවල කියන වචනේ තියෙන්නේ දෙකයි. යුගල කියන වචනේ තියෙන්නේ දෙකයි. කූට්ටම, ජෝඩුව, යුවල, යුගල, දෙක, ජෝඩුව ඔක්කොම තනි වචන ගොඩක්. මේවා ව්‍යවහාරේ තියෙනවා. කුට්ටම් පොකුණ තියෙනවා අනුරාධපුරේ. ඔය කූට්ටමට මොකද වෙලා තියෙන්නේ කියලා අහනවා ගුරුතුමා දෙන්නෙක්ගෙන්. තනියෙන් ගියොත් අහනවා මොකද අද කූට්ටමට උනේ? මොකද ජෝඩුවට උනේ? මොකද මේ යුවලට උනේ? සමාන වචන කීප. ඊළඟට මම ගන්නේ පිරිසිදු කියන වචනේ. පවිත්‍ර, නිර්මල, නිමල, පිවිතුරු, නිකැලැල්. නොකැලැල් කිව්වත් අවුලක් නැහැ. මිනිස්සු එහෙම ලියනවා. නිකැලැල්, පවිත්‍ර, නිර්මල, නිමල්, පිරිසිදු. අපි ළමයින්ට දන් දානවනේ නිමලා කියලා. නිමලා කියලා කියන්නේ නිවිච්ච ගෑනු ළමයා. නිමල් කියලා කියන්නේ කිසිම මලකඩයක් නැහැ. නිර්මල මලකඩ නැහැ. ඔන්න නියන්නෙන් සමාන වචන ආපු තැන. කිරණ. කිරණට කියනවා රශ්මිය, කාන්තිය, කැන්, රැස්, මරිච්චි. කෙහෙල් කැන් කියලා කියන්නේ. කෙහෙල් කැන් කියන එකේ කෙහෙල් ගෙඩි ගොඩායි. කෙහෙල් කැන්. ඊළඟට ආකාශය. අහස, ගුවන, නුබගැබ, ගගන, අඹර, ආකාශ. සමාන වචන. මම පොතේ ලියන්න දෙනවා. අද ලියන්න එපා. සක්‍රයාට කියනවා ඉඳුරු, සුරරජ, විදුරවි, සහසැස්, පුරදුරු. ඒ අපි කිව්වේ සක්‍රයාට. පුරේන්ද්‍රයා කියන්නේ මොලොක්, සිනිඳු, මුරුදු, මුදු, කෝමල, ස්නිග්ධ ඔන්න සමාන වචන. අද අහගෙන ඉන්න ඊළඟ දවසේ පොත දුන්නම බලාගන්න. ගස රුක්ක කියලා කියනවා. රුක්ක කියලා කියනවා. ද්‍රම කියලා කියනවා. ද්‍රම අපි කියනවා නේද දුමින්දා ගමනේ. දුමින්දා ගමනේ කියන්නේ ගහ රැගෙන ඒම.
දුමින්ද කියලා කියන්නේ ගසට අයිති. එතකොට දුම කියන්නේ ගහට. තුර කියන්නේත් ගහට. පාදප ඒකත් ගහ. වෘක්ෂය ඒකත් ගහ. එතකොට මේ අනුව පේන්නේ අපිට සමාන වචන ගැන මේ අවුරුද්ද පුරා කතා කරන්න තියෙන. එතකොට ඔබේ වචන කෝෂය ඔබ දන්නා වචන ප්‍රමාණය දෙගුණ තෙගුණ වෙනවා. ඒක තමයි ඒකෙන් වෙන්නේ. එහෙමනම් අපි ඊළඟ දවස සමහර විට මේ විදියටම කරන්න වෙයි. ලබන මාසයේ ඉඳලා අපි පන්තියක් හැටියට හම්බ වෙමු. රටේ තියෙන සෞඛ්‍ය කාරණා මත එක්ක පන්තිය මෙතන පවත්තයි නැත්නම් ඔන්ලයින් ක්‍රමයට හෝ පන්තිය පැවැත්වෙයි. එවනම් ඔබට ආයිබෝවන්. ආයි අපි හම්බ වෙනවා ලබන සතියේ අපට නියමිත දවසේදී. ආයිබෝවන් හැමෝටම.